අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඔයාගේ YouTube channel එකට ලස්සන channel art එකක් ලේසියෙන්ම create කරගන්න විදිය ගැන. ඉතින් අද වීඩියෝ එක කතා කරන විදිය use කරලා ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාගේ channel art එක ලේසියෙන්ම create කරගන්න කිසිම device එකක කිසිම කොටසක් crop වෙන්නේ නැති විදියට. ඉතින් මෙතනදී මම use කරන්නේ Photoshop කියන software එක. ඉතින් ඔයා Photoshop use කරන්නේ නැත්නම් මම ඊට කලින් කළාද වීඩියෝ එකක් කොහොමද Photoshop නැතුව channel art එකක් create කරගන්නේ කියලා ඔයාලට පුළුවන් ඒක බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් Photoshop web application එක use කරන්න. මම description එකේ link එකක් දාලා තියෙනවා මේ web application එකට. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ලේසියෙන්ම Photoshop web application එකට ගිහිල්ලා මේ කියලා දෙන විදිහට ලේසියෙන්ම channel art එක create කරගන්න. ඉතින් මෙතනදී මේ channel art එක create කරන්න නම් අපිට සිද්ධ වෙනවා channel art එක හැම device එකකටම compatible විදියට use හදන්න කියන්නේ create කරන්න. මොකද සමහරු YouTube බලන්නේ phone එකෙන්, සමහරු YouTube බලන්නේ computer එකෙන්, සමහරු laptop එකෙන්, සමහරු tab එකෙන්. ඉතින් ওই හැම device එකකටම ගැලපෙන විදියට තමයි අපිට මේ YouTube channel art එක create කරන්න වෙන්නේ. ඉතින් මේ නිසා මම use කරනවා මේ channel art create කරද්දී පොඩි template එකක්. ඉතින් ඔයාලට මේ බලා ගන්න පුළුවන් වෙන්නේ එන්නේ ඒ template එක. ඉතින් මම මේක description එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලට පුළුවන් මේක download කරගන්න. එහෙම නැත්නම් ඔයා අපේ Telegram එහෙම නැත්නම් Discord ඒ විදිහේ groups වල ඉන්නවා නම් මම ඒ groups වලටත් මේ template එක දානවා. ඔයාලට පුළුවන් එහෙම වුණත් මේක download කරගන්න. හරි ඉතින් මම ඔයාලට දැන් මේ template එක විස්තර කරන්නම් කොහොමද මේකේ අපි objects තියාගන්න ඕන කියන එක ගැන. ඉතින් මේ මුළු template එකම ගත්තාම මේ මුළු කොටසම ගත්තාම මේ සේරම ටික visible වෙන්නේ කවුරු හරි YouTube TV එකෙන් බලනවා නම් විතරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ ලියලා තියෙනවා TV කියලා. කවුරු හරි YouTube TV එකෙන් බලනවා නම් එයාට මෙන්න මේ මුළු canvas එකම display වෙනවා. හැබැයි කවුරු හරි computer එකකින් බලනවා නම් එයාට මෙන්න මේ පොඩි කොටස විතරයි, මෙන්න මේ section එක විතරයි visible වෙන්නේ. ඒ වගේම කවුරු හරි tab එකෙන් බලනවා නම් මෙන්න මේ කොටස තමයි ඒ tab එකෙන් බලන කෙනාට visible වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ මේ විදිහට නම් කරලා තියෙනවා මොනවටද මේ visible වෙන්නේ කියලා. ඒ වගේම ඔයා කවුරු හරි මේ වගේ channel එක phone එකෙන් බලනවා නම් එයාට මෙන්න මේ ටික තමයි visible වෙන්නේ. ඉතින් මෙතනදී ඔයා මතක තියාගන්න ඕන ඔයා මොන හරි විශේෂ දෙයක්, ඒ කියන්නේ text එකක් important text එකක් වගේ ඔයාගේ channel art එකට දානවා නම් ඔයා ඒ හැම වැදගත් දෙයක්ම මෙන්න මේ කොටස ඇතුළට තමයි දාන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා text and logo safe area කියලා. ඉතින් එහෙම තියෙන්නේ මොකද මේ කියන area එක විතරයි මේ device හැම එකටම visible වෙන්නේ. ඒ කියන්නේ phone එකකින් බැලුවා, tablet එකෙන් බැලුවා, desktop එකෙන්, TV එකෙන් බැලුවත් ඒ හැම එකටම display වෙන්නේ මෙන්න මේ මැද තියෙන section එක විතරයි. ඒ නිසා ඔයාගේ text එක ඒ වගේම ඔයාගේ තවත් මොන හරි විශේෂ තොරතුරු තියෙනවා, ඒ කියන්නේ social media ඒවා තියෙනම් ඔයාලට පුළුවන් මේ මැද මේ ටිකට ඒවා include කරන්න. ඉතින් මොකද ඔයා දන්නේ නැති ගොඩක් අය YouTube බලන්නේ phone එකකින්. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් මෙතනදී ඒ section එක use කරන්න. ඊළඟට මම පොඩි trick එකක් කියලා දෙන්නම් ඔයාලට මේක channel art හදද්දී use කරන්න පුළුවන්. මොකද ඔයා සාමාන්‍යයෙන් අපි හිතමු මොකක් හරි image එකක් මේකට import කරොත් ඔයාගේ මේ තියෙන areas ටික සේරම වැහිලා යනවා. උදාහරණයක් විදිහට මම ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට solid color එකක් apply කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් අර කලින් තිබ්බ safe area එක ඊට පස්සේ කලින් තිබ්බ එකේ areas සේරම මේ විදිහට වැහිලා ගියා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ කියන මේක නැති කරගන්න Photoshop එකේ ලබා දීලා තියෙන rulers use කරන්න. ඉතින් මෙතනදී rulers ඔයාගේ මේ විදිහට enable වෙලා නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ මේ Photoshop එකේ කොහෙද යනවා rulers ඔයාලට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මම තාම මේක enable කරලා නැති නිසා. ඉතින් මේක enable කරන්න ඔයාලට පුළුවන් control R කියන shortcut එක use කරන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් view ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් තියෙනවා rulers කියලා එකක්. මෙන්න මේක ක්ලික් කළාත් ඔයාලට පුළුවන්කම තියෙනවා rulers enable කරගන්න. ඊළඟට ඔයා කරන්න ඕනේ මේ විදිහට මේ ruler එකක් උඩට යන්න. ඉතින් මෙතන rulers දෙපැත්තකට open වෙනවා. මුලින් මම උඩින් ඉඳන් ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට ruler එකට ගිහිල්ලා මේ විදිහට ruler එකේ මේ විදිහට drag කරගෙන එන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට line එකක් එනවා. ඉතින් මෙන්න මේ line එක ගන්නට ඔයා මෙන්න මෙතන section එකෙන් ඔන්න ඔය විදිහට drop කරන්න. ආයි rule එකක් drag කරන් ඇවිල්ලා ආයි rule එකක් මෙන්න මේ විදිහට ගන්නට drag and drop කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට උඩ ඉඳන් ගත්තාම අපේ safe area, ඒ කියන්නේ මේ අපේ text දාන මේ full area එක cover වෙලා තියෙන්නේ. හැබැයි අපිට මෙතනදී mainly cover කරන්න ඕන මෙන්න මේ section එක. ඒක නිසා මම නැවතත් මේ විදිහට rule එකක් අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට place කරනවා. නැවතත් තව එකක් අරන් ඇවිල්ලා මෙන්න මේ විදිහට එකත් place කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට
අපේ රූලර්ස් වලින් අපේ අදාළ මායිම් ටික මේ විදිහට කියන්නේ අදාළ සිලෙක්ෂන්ස් ටික දාගත්තා. ඒ වගේම ඔයාලට තවත් ඕන නම් ටැබ්ලට් එකකටත් මේ විදිහට ඕන නම් ඔයාලට පුළුවන් ඒකත් මෙන්න මේ විදිහට රූලර්ස් දාලා මාක් කරගන්න. ඊළඟට මම මේ විදිහට solid color එකක් දැම්මොත් ඔයාලට බලා ගන්න පුළුවන් අර අපේ කලින් ටෙම්ප්ලේට් එක invisible කියන්නේ පේන්නේ නැතුව ගියාට අපේ මේ දාපු rules ටික මෙන්න මේ විදිහට පේනවා. ඉතින් ඔයා මොහරි ෆොටෝ එකක් මේකට import කරයි කියලා හිතමු. මම උදාහරණයක් විදිහට ෆොටෝ එකකුත් මේ විදිහට import කරන්න. ඒකත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මොනවා import කරත් මෙන්න මේ rulers ටික ඔයාලට තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයා මොන හරි text එකක් මේකට import කරනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට text එක අරගෙන මේ විදිහට ඔයාගේ අදාළ හිතේ තියෙන design එක මෙන්න මේ විදිහට ලේසියෙන්ම හදාගන්න. ඉතින් හැමතිස්සෙම මතක තියාගන්න ඕන ඔයාගේ YouTube channel එකේ channel art එක බලන හැම කෙනාටම visible වෙන්නේ මෙන්න මේ කියන පොඩි කොටස විතරයි. phone එකෙන් බැලුවත් YouTube laptop එකෙන් හරි computer එකෙන් හරි බැලුවත් TV එකෙන් බැලුවත් tablet එකෙන් බැලුවත් හැම මොන device එකෙන් බැලුවත් මෙන්න මේ මැද කොටස විතරයි ඔයාගේ viewerට visible වෙන්නේ. ඒක නිසා ඔයා දාන හැම important දෙයක්ම මෙන්න මේ මැද කොටසට දාන්න මතක තියාගන්න. ඒ වගේම ඔයාට මොනවා හරි තවත් designs එහෙම තියෙනවා ඔයාට පුළුවන් මේ දෙපැත්තෙන් දාන්න. ඒ වගේ social media ඒ වගේ දේවල් ඔයාට පුළුවන් එච්චර important නැති දේවල් මෙන්න මේ විදිහට කොන් දෙකෙන් set වෙන විදිහට දාන්න. ඉතින් මෙතනදී මම ඔයාලට කිසිම design එකක් කරලා පෙන්නන්නේ නැහැ. මොකද මම කරන design එකම දාලා එතකොට නිකන් අර charter වගේ නිසා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාගේම design එකක් හොයාගන්න මේ විදිහට ඔයාගේ එක ඇඩ්ජස්ට්මන්ට් කරලා මේ විදිහේ වීඩියෝස් දෙකටම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම ඔයාගේ channel එකට logo එකක් හදන්න ඕන නම් ඔයාට පුළුවන් මෙන්න මේ දැන් වැටෙන වීඩියෝ එක බලන්න. මොකද මේ වීඩියෝ එකේ මම කියලා දීලා තියෙනවා කොහොමද professional logo එකක් free හදාගන්න විදිය ගැන. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.